සියලු දෙනාටම තෙරුවන් සරණයි. මෙවර උතුම් වූ වෙසක් පුර 15ක් පුන් පොහෝ දිනය නිමිති කරගෙන ජාතික රූපවාහිනිය මගින් සජීවීව විකාශය කරනු ලබන සද්ධර්ම වර්ෂා පොහොය දින වැඩසටහන ඓතිහාසික ගණේවැව පුරාණ විහාරස්ථානයේ සිට විකාශය වීමට නියමිතයි. ලෝවැසි ලක්වැසි සියලු දෙනාගේම ආධ්‍යාත්මික විමුක්තිය උදෙසා මේ සිද්ධ කරන උතුම් වූ වැඩසටහන වෙනුවෙන් සහභාගී වී තමන්ගේ සීල, සමාධි, ප්‍රඥා මේ ගුණාංගයන් වර්ධනය කරගෙන ආධ්‍යාත්මික ශික්ෂණය සංවර්ධනය කර ගැනීමට මේ අවස්ථාව මහඟු තෝතැන්නක් කරගන්නා ලෙස මේ සඳහා සියලු දෙනාටම බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. සද්ධර්ම වර්ෂා.